අද මම රසවත් තෙම්පරාදු බතක් හදාගන්න හැටි ඔයාලට කියලා දෙන්න යන්නේ. මම අද ගත්තේ කීරි සම්බා. හාල් ටික හොඳට සෝදලා වතුර බේරගත්තා. තව චිකන් ස්ටොක් කෝප 3මාරක් ගත්තා. හාල් ටික තෙම්පරාදු කරගන්න එළඟි තෙල් තමයි අද භාවිතා කරන්නේ. මම තව බීලුණු ගෙඩියක් ලියාගත්තා, සුදු ලුණු ඉඟුරු චොප් කරගත්තා, කරඳ මුංගු කරාබු නැටි 4 ගානේ හොඳට කුඩු කරගත්තා. රම්පේ සේර ගත්තා. කරපිංචා මේ වගේ කුඩාවට කපා ගත්තා. කරපිංචා කණ එක හැමෝටම හොඳයිනේ. දැන් ලිප ඔන් කරලා භාජනයේ රත් වුණාම එළඟි තෙල් මේස හැඳි 2-3ක් දාගන්න. ඔයාලා එළඟි තෙල් භාවිතා කරනකොට එළඟි තෙල් ටික හොඳින් කලවම් කරලා ගන්න මතක තියාගන්න. දැන් එළඟි තෙල් එක රත් වුණාම මුලින්ම සුදු ලුණු, ඉඟුරු, රම්පේ, කරපිංචා, සේර, කුරුඳු පොතු, කරඳ මුංගු කරාබු නැටි මේ කරපිංචා වල නැටි ටික විසි කරන්න එපා. ඒ ටිකක් දමලා හොඳින් කලවම් කරන්න. මොකද දන්නවද කරපිංචා ඉතිවල හොඳ රසයක්, සුවඳක්, ඒ වගේම ඖෂධීය ගුණයකුත් තියෙනවා කියලා මම අහලා තියෙනවා. දැන් ගින්දර අඩු කරලා මේවා හොඳින් කලවම් කරලා ටිකක් බෙද ගන්න. ලියාගත්තු බීලුණු ගෙඩියක් දාලා මේ වගේ හොඳට කලවම් කරගන්න. දැන් නම් ඉතින් හරිම සුවඳයි. මට මුලින් ඔයාලට කියන්න අමතක වුණා. මේ මිශ්‍රණයට කහ ස්වල්පයක් දාගත්තාම එතකොට බත් එක හරිම ලස්සනයි. දැන් ඉතින් හාල් ටික දාලා තෙම්පරාදු කරගන්න විනාඩි 2-3ක් විතර. අඩි අල්ලන්න දෙන්න එපා. හොඳින් කලවම් කරන්න. දැන් තමන්ගේ රස අනුව ලුණු ටිකක් දාලා නැවත හොඳින් කලවම් කරගන්න. දැන් මේ වෙලාවේ චිකන් ස්ටොක් එක හාල් එකට දමා ගන්න. දැන් ඔයාලට පුළුවන් ඔයාලගේ රස අනුව ලුණු ඇතිද මදිද කියලා බලන්න. මේ චිකන් ස්ටොක් ටිකෙන් තමයි බත් එක ඉදෙන්න වෙන්නේ. ඒ නිසා ගින්දර පාලනය කරගන්න. ගින්දර වැඩි කරගන්න එපා. ටක් ගාලා චිකන් ස්ටොක් එක හිඳිලා යයි. බැරි වෙලාවත් බත් එක ඉදිලා මදි වුණොත් මම ඔයාලට කියලා දෙන්න වතුර දාගන්න ඕන විදිය. දැන් ඉතින් මූඩියෙන් වහගන්න. නිතරම බත් එක දිහා හොදිසියෙන් බලන්න. මේ අතරතුරේ කීප පාරක් හැඳිමි ටිකින් බත් එක කූරු ගන්න. දැන් වතුර බැහැලා තියෙන්නේ. අඩු ගින්දරේ බත් එක උයා ගන්න තව ටිකක්. මේ බලන්න බත් එක ඉදිලා මදි නම් මේ වගේ සිදුරු කීපයක් හදලා ඒ සිදුරු වලට වතුර ටික ටික දාමා ගන්න. ඉදිලා මදි නම් විතරයි මෙහෙම කරන්නේ. හොඳේ? ඔන්න ලස්සනට දැන් බත් එක ඉදිලා. දැන් බත් එකෙන් හරිය සුවඳක් එනවා. මේ බත් එක කන්න චිකන් කරියකුත් එක්ක පිපිඤ්ඤා පෙතිත් කීපයක් තිබුණොත් හොඳටම ඇති. මම මීට අමතරව පරිප්පු කරියකුත් හදාගත්තා. අපේ ගෙදර ඉතින් පරිප්පු නැති කෑම වෙලක් නැති තරම්. ඉතින් මේ බත් එක හදාගන්න ඒ හැටි වෙලාවක් යන්නේ නෑ. ඇත්තටම හරිම රසයි. ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න.
හදලා බලලා කොහොමද කියලා කමෙන්ට් එකක් දාන්න.